ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඔන්න ඔයගොල්ලෝ හැමෝම අදත් මගේ YouTube channel එකට මුන්තින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලෝ දන්න ඕනම කෙනෙක්ගේ ෆෝන් එකේ තියෙන WhatsApp account එකට ඔයගොල්ලොත් log වෙලා ඒ කෙනා කරලා තියෙන හැමදේම බලන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් වීඩියෝ එක ඉවරනකම් බලන්න කිසිම තැනක skip කරන්න එපා. හරි එහෙනම් දැන් අපි වීඩියෝ එක ගිහින් බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕන ඔයගොල්ලෝගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් යන්න පුළුවන් මොකක් හරි ඇප් එකක් තෝරගන්න ඕනේ. ඉතින් මම නම් Google Chrome එක තෝරගන්නේ. ඉතින් මම Google Chrome එක මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් ඕපන් කරගෙන ඇඩ්‍රස් බාර් එකේ WhatsApp web කියලා සර්ච් කරගන්න ඕන. ඉතින් මම දැන් මේ විදිහට සර්ච් කරගන්නවා. දැන් මේ විදිහට WhatsApp web කියලා සර්ච් කරගත්තා. ඉතින් මේ විදිහට සර්ච් කරගත්තාන් පස්සේ මෙන්න මේ වගේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ කරන්න ඕනේ මේ උඩම තියෙන link එක කරන එක. ඉතින් ඒක ක්ලික් කරාම මේ වගේ නේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕන ඔයගොල්ලෝගේ browser එකේ ඉරිතුණු උඩ ක්ලික් කරලා desktop site දා ගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඉතින් desktop site දාගත්තාන් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි. දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ විදිහට QR code එකක් ස්කෑන් කරන්න තියෙනවා. ඉතින් දැන් ඔයගොල්ලෝ කරන්න ඕන ඔයගොල්ලෝගේ WhatsApp එක ඔයගොල්ලෝ බලන්න ඕනේ යාළුවගේ ෆෝන් එක අරගන්න එක. ඉතින් මේ විදිහට ෆෝන් එක අරගෙන එයාගේ WhatsApp account එකට යන්න. ඉතින් WhatsApp account එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට උඩ බලා ගන්න පුළුවන් වෙනවා. ඉරි තුනක් තියෙනවන්නේ ඉරි තුන උඩ ක්ලික් කරන්න. ඉතින් ඉරි තුන උඩ ක්ලික් කරාම ඔයගොල්ලන්ට link device කියලා එකක් බලා ගන්න පුළුවන් වෙයි. අන්න ඒක ක්ලික් කරන්න. ඉතින් ඒක ක්ලික් කරායින් පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ක්ලික් කරාම මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයගොල්ලන්ට වෙන්නේ මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. මෙතන මේ තියෙන link device කියන තැන ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ ෆෝන් එකට ලොක් එකක් දාලා තියෙනම් ඒක දෙන්න එනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕන මෙන්න මේ පොඩි ෆොටෝ වගේ තියෙන තැනට ඔයගොල්ලෝගේ ෆෝන් එකේ තියෙන මේ කෝඩ් එක ස්කෑන් කරන්න ඕන. හරි ඉතින් මම දැන් මේක මේ විදිහට ස්කෑන් කරගත්තා. ඉතින් ස්කෑන් වුණ ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ ෆෝන් එක. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ ෆෝන් එකේ මේ විදිහට කනෙක්ට් ඉන් කියලා යනවා. යාළුවගේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට ලොගින් කියලා තමයි යන්නේ. ඉතින් ඊට පස්සේ ඔප්ටිමයිස් මෙසේජින් කියලා යනවා. ඉතින් මෙහෙම ගිහිල්ලා ඉවරුනාම යාළුවගේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ලොග් වෙලා තියෙනම් කවුද ලොග් වෙලා තියෙන්නේ කීයටද ක්‍යු අන්තිමට ඉඳලා තියෙන්නේ කියලාත් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ ෆෝන් එකෙන් අර යාළුවගේ ෆෝන් එකේ තියෙන WhatsApp එකට log වෙලා ඒකේ තියෙන සේරම දේවල් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වැඩ ගිහිල්ලා අපිට chat කරන්නත් පුළුවන්. ඒ වගේම හැමදේම බලන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් යාළුවගේ ෆෝන් එකේ data off කරලා ගිහිල්ලා මේකට යන්න පුළුවන්ද කියලා. මම මේ විදිහට Wi-Fi off කරා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් Wi-Fi off කරලා මේ විදිහට අනිත් ෆෝන් එකේ Chrome app එකට යනව නැවතත්. ඉතින් Chrome app එකට යනකොට මම කලින් ගිහිල්ලා තියෙන නිසා ඔටෝම WhatsApp web එකට තමයි යන්නේ. ඉතින් එහෙම නැතුව ඔයගොල්ලෝ වෙන මේ වගේ new tab එකකින් open කරලා යනවා නම් ඔයගොල්ලන්ට කරන් තියෙන කලින් විදියටම එතන WhatsApp web කියලා search කරලා ඒ site එකට යන එක. මේ site එකට යන්න පුළුවන්. ඊට පස්සේ කෙලින්ම අර phone එකේ data on වෙලා තියෙන්න ඕනත් නැහැ. මෙන්න මේ විදිහට යන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලෝගේ මෙහෙම කවුරු හරි log වෙලා තියෙදි කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝගේ ෆෝන් එකේ WhatsApp එක ඕපන් කරගෙන ඒකේ තියෙන උඩ ඉරි තුන ක්ලික් කරන්න. ඉරි තුන ක්ලික් කරලා link device කියන එකට යන්න. ඉතින් link device කියන එකට ගියාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඒ log වෙලා තියෙන browser එක වගේම අන්තිමට active ඉඳලා තියෙන වෙලාවත් එක්කම බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට කවුරු හරි ඔයගොල්ලෝගේ log වෙලා තියෙනවා ඔයගොල්ලෝ කරන් තියෙන්නේ එතන ක්ලික් කරන්න. ක්ලික් කරාන් පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන මේ තියෙන log out කියන තැන ක්ලික් කරන්න. ඉතින් එතන ක්ලික් කරාම හරියනවා. ඉතින් මම දැන් මේක data on කරලා නැති නිසා තමයි අරම ආවේ. ඉතින් මම දැන් Wi-Fi on කරගත්තා. on කරගෙන මෙතන මේ Chrome icon එක ගාව ක්ලික් කරලා මෙතන මේ log out කියන එක ක්ලික් කරනවා. ඉතින් log out කියන එක ක්ලික් කරාම මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි log වෙලා හිටපු කෙනා මෙන්න මේ විදිහට ඔටෝම log out වෙනවත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්.
ඉතින් මේක ලොග් අවුට් කරන් පස්සේ නැවතත් ස්කෑන් කරන්න වෙනවා. ඉතින් ලොග් අවුට් කරේ නැත්නම් ඕගොල්ලන්ට හැමදාම ඕන වෙලාවක ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේ තමයි ඉතින් අද වීඩියෝ එකේ මට ඕගොල්ලන්ට කියලා දෙන්න ඕනේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් වීඩියෝ එක ලයික් එකක් ගන්න. මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න ඕන නම් අනිවාර්යයෙන් මගේ YouTube channel එක subscribe කරලා ඊට පැත්තෙන් එන notification bell icon එකත් all කියන එකට දාලා තියාගන්න. හරි එහෙනම් අදට ගිහින් එන්නම්. ඔන්න ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.